සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ චිත්තම් පඤ්ඤංච භාවයං ආතාපි නිපකෝ බික්ඛෝ සෝයිමං විජටේ ජටං තීති. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්නතුනි, අපේ මේ භාවනා වැඩසටහනේ 6 වෙනි දවසේ දැනට මේ කාලයට නියමිතව තිබෙන ධර්මානුශාසනාව සිද්ධ කරන්නටයි මේ මුල පුරන්නේ. මේ වෙනකොට අපි ධර්ම දේශනා 5ක් එකම මාතෘකාවක් යටතේ තථාගත බුදුරජාණන් වහන්සේගේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නිවන් මඟ සරලව පැහැදිලි කරමින් දේශනා 5ක් පවත්වලා තිබෙනවා. මේකත් ඒ දේශනාව හා සම්බන්ධවම දේශනාවක්. මෙහිදී අපි ධර්ම සාකච්ඡා පෙළකුත් පවත්වනවා. ධර්මයේ තියෙන විවිධාකාර ගැටලු සහ සමථ විපස්සනා භාවනාවන් පිළිබඳව ඒවටත් අහුම්කම් දෙන ගමන් මේ දේශනා මාලාවත් ඔබ මනාව ශ්‍රවණය කිරීම තුළින් මේ ධර්ම මාර්ගයේ පිළිබඳ යම් අදහසක් දැක්මක් ඇති කරගන්න පුළුවන්. ඒට උපකාරයක් පිණිසයි මේ ධර්ම දේශනා පෙළ පවත්වන්නේ. ඉතින් මේ නිවන් මාර්ගයේ අපි කතා කරා මුලින්ම නිවන් මාර්ගයට බැසගන්නේ කොහොමද? ආරම්භයේ කොහොමද? මැද කොහොමද? අවසානයේ කොහොමද කියලා මේ මාතෘකාවේ තබා ගන්න ගාතාවත් ඒකට ඊටාම මේ උපකාරයක් කරනවා. ඒක ලොකු අදහසක් දෙනවා මේ මාතෘකාව. මේක භාගතුන් වහන්සේ දේශනා කරන සංයුත්ත නිකායේ දේවතා සංයුත්ත සූත්‍රයක්. එක දෙවියෙක් බුදුරජාණන් වහන්සේගෙන් ලහ ප්‍රශ්නකට දාපු උත්තරයක්. මේක තමයි විසුද්ධි මාර්ගයට අපි මේ ගාතාව තමයි පාදක කරගන්නේ. විසුද්ධි මාර්ගය කියන පොත ලියන්නේත් මේ ගාතාවේ සවිස්තර කතාවක් හැටියට. ඉතින් විසුද්ධි මාර්ගෙත් මේක අපි අපිට පේන්නේ මේක ගොඩක් වෙලාවට සීල නිදේශේ සමාධි ප්‍රඥා නිදේශේ වශයෙන් තමයි සකස් වෙලා තියෙන්නේ. මේ ගාථාවේදී පදගතාර්ථය මුලින් මේ පොතේදී විග්‍රහ කරලා තිබෙනවා. මේ දෙවියෙක් කියලා බුදුරජාණන්සෙන් අහන පැනේ තමයි අන්තෝ ජටා බහි ජටා ජටාහි ජටිතා පජ තන්දං ගෝතම පුච්චාමි කෝයිමං විජටේ ජටං. ඒකෙන් මේ දෙවිය අහනවා අන්තෝ ජටා කියන වචනේ තේරුම ගැටයක් කියන එකයි. ගැට කියන එකයි. බහි ජටා කියන්නේ ඒකත් අන්තෝ ජටා කියලා කියන්නේ මේ මම කියන තැන තියෙන අදහස. අන්තෝ කියලා කියන්නේ මම කියන තැන. කවුද මේ මම කියන තැන ගැටලුව තියෙනවා සත්වයාට. මම කියන්නේ කවුද? මම කියලා කොහොමද නිර්මාණය වෙන්නේ? ඒක කොහොමද සකස් වෙන්නේ? ඒක දෙවියෙක් විසින් නිර්මාණය කරනවද නැත්නම් කිසි හේතුවක් නැතුව සකස් වෙනවද? කොහොමද මම මගේ ව්‍යවහාරයට ආවේ? ඇයි මම මෙච්චර මට ආදරේ? ඇයි මේ මම කියලා මෙච්චර මම ලොකු බැඳීමක් තියාගන්නේ? මොකද්ද මේ ගැටලුව? බහි ජටා මගේ බාහිර මගේ කියන අදහස. මගේ කියලා දේවල් කොහෙද ලෝකෙ තිබ්බේ? ඇයි මගේ කියලා හැදුනේ මේකට? මගේ කියලා දේවල් වල තියෙන පදනම මොකද්ද? අන්තෝ ජටා බහි ජටා ජටාහි ජටිතා පජා කියලා කියන්නේ මේ මම කියන තැනයි මගේ කියන තැනත් එක්ක සත්වයා අවුල් ජාලයක පැටලිලා. එතකොට ඒ කියන්නේ මේ බැඳීම් එක. දැන් ඔබට අනිත් කාට හානියක් වුණත් අපිට ප්‍රශ්නයක් නැහැ. මට කරදරයක් වුණොත් මට ඒක ප්‍රශ්නයක්. මම කියන ප්‍රතිරූපයට හානියක් වෙන හැම තැනකම
මම කියලා ඔබ හදාගෙන යම් කිසි සංකල්ප ටිකක් නෙමෙයි ගොඩනගන්නේ මම කියලා. ඒ අදහස් මම කියන ශේස්ත්‍රය තුල මොකක් හරි ඔබට අකමැති දෙයක් සිද්ධ වුණොත් ඒත් ඔබට ගැටලුවක්. කැමැති දෙයක් සිද්ධ වුණොත් ඒත් ඒකට ඇලීමක් ඇති වෙනවා. අරගෙන ගැටීමක්. ඇලීම ගැටීම දෙකට හැට ගන්නවා. මගේ කියන දේවල්. දැන් ලෝකෙ ඔක්කොම මගේ නෙමෙයි. දැන් පහුගිය කාලේ අපිට දැනගන්න ලැබුණා ඉරානය ඊශ්‍රායලය ගහ ගන්නවා දැන්. දැන් මෙච්චර කාලක් මෙච්චර ගානක් මැරෙනවා කියලා අපිට ප්‍රවෘත්ති ආරංචි අපිට ගානක් නැහැ. හැබැයි එතන මගේ අම්මා මගේ සහෝදරයා අපේ පවුල කෙනෙක් එතන ඉන්නවා. ඒකට අපිට ගැටලුවක් නැතුව ඉන්න බෑ. ඒකට අපිට දුකයි. අපේ කෙනාට මොකක් හානියක් කරලා දන්නේ නැහැ. එයා නැති වෙලාත් දන්නේ නැහැ. මේ ලෝකේ කොතනක හරි මගේ කියලා දෙයක් ඒකේ දුර ප්‍රශ්නයක් නෙමෙයි. ළඟ තියෙන මගේ විතර නෙමෙයි. පිටසක්වල කෙරවල හරි කමන්නේ මගේ කියලා දෙයක් තියෙනවා නම් ඒකට හානියක් වෙනකොට මට ප්‍රශ්නේ බලපානවා. මගේ කියන දේත් එක්ක. අනිත්‍ය වල වෙනසක් වුණාට මට ප්‍රශ්නයක් නැහැ. ගැටලුවක් නෙමෙයි ඒක. ලෝකේ ඔක්කොම නැතිලා මං විතරක් විතරක් මගේ කියන දේවල් විතරක් තිබ්බොත් මට මේක ප්‍රශ්නයක්වත් නැහැ. නමුත් ලෝකේ මමත් වෙනස් වෙනවා මගේ කියන දේවල් වෙනස් වෙනවා. මේ වෙනස් වෙන වාරයක් ගන්න මේ බැඳීම් හදාගත්ත මිනිස්සයා විවිධාකාර ගැටලු වලට මුහුණ දෙනවා. ඒකෙන් මිදෙන්න ඕනේ කියලා කෙනෙක් හිතනවා. ජටා ජටිතා පජා. සමහර අය හිතනවා මේ මම කියන එක නිසා තමයි මේ දුක හටගෙන තියෙන්නේ. මගේ කියන එක නිසා තමයි දුක හටගෙන තියෙන්නේ. මේකෙන් මිදෙන්න ඕන කියලා සමහර අය විවිධ ක්‍රම අනුගමනය කරනවා. සමහර අය සියලු දේ අතහැරලා කැලාගත වෙනවා. සමහර ඇඟේ ඇඳිවත පවා අතහැර දාලා ඔක්කොම තණ්හාවෙන් හින්දා ඇති වෙන්නේ කියලා හිතාගෙන ඒ නිගණ්ඨ වෘත සමාදන් වෙනවා. සමහර අය මේ විවිධ විදිහට විවිධ වෘත අනුගමනය විවිධ සම්ප්‍රදායන් විවිධ ක්‍රමවේදයන් විවිධ පාරවල් අනුගමනය කරමින් මේ සත්‍ය ගවේෂණය දෙනවා. මොකද්ද මේ මම මොකද්ද මේ මගේ කියන එක. මේක දුරු කරන්න ඕනි කියලා මිනිස්සු දන්නවා. මේක නිසා තමයි දුක හටගන්නේ කියලා මිනිස්සු දන්නවා. හැබැයි මේක දුරු කරන ක්‍රමය මිනිස්සු දන්නේ නැහැ. මේක ගැටලුවක් කියලා තමයි. මොකද මේ මම මගේ කියලා දෙයක් ලෝකේ නැත්තම් මිනිස්සු දුකක් ඇති වෙන්න හේතුවක් නැහැ. මලගෙදරට හැම කෙනාම අඬන්නේ නැහනේ. මලගෙදර අඬන්නේ කවුද? ඒකට ඥාතිකම් තියෙන මිනිහ. මගේ කියලා ඉන්න කොට තමයි අඬන්නේ. අනිත් අය බල්ලා කියලා නෝ අනිත් කෑගා සමහර අය දැන් මලගෙදර බూరు ගහන්න මිනිස්සු අඬනවයි. නේද? උන්න මලගෙදර තිබ්බ එක හොඳයි. ඇයි මේ මනුස්සයා මැරිච්චින් අපිට වැඩේ කරගන්න පුළුවන්. නේ? නමුත් මේ ගෙදර ඉන්න ගෙදර එයාගේ බිරිඳ, එයාගේ දරුවෝ, එයාගේ ඥාතීන්, එයාගේ අම්මා තාත්තා විලාපදිති අඬනවා. දැන් මගේ කියන දෙයත් එක්ක මිනිස්සු අඬනවා. දැන් මිනිස්සු කල්පනා කරන හිතන චින්තකයෝ කල්පනා කරනවා අනිත් අය අඬන්නේ මම අඬන්නේ ඇයි? මේකට මට බැඳීමක් තියෙන හින්දා. මගේ කියලා සම්බන්ධයක් තියෙනවා. කොහොමද මේ සම්බන්ධය හැදුනේ? හරි? හිතන්නකෝ පොඩ්ඩක්. එයාගේ තියෙන වෙනස කොමකද්ද? මගේ කියන දේවල් වෙනම හදිලා තියෙනවද ලෝකේ? මගේ නැතිව වෙන විදිහට හැදිලා තියෙනවද? ඈ? මගේ කියන රත්තරන් වලින් හැදිලා. මගේ නැතිව ඇටමස් නහර වලින් හැදිලා. රත්තරන් වලින් හැදිලා තියෙන ඉඳලා මං බැඳෙන්නේ මේ. ඒ වටිනා වැඩි. එහෙම එකක් තියෙනවද? නෑ ඔක්කොම සමස්තයේම එක විදිහටම හැදිලා තියෙන්නේ. ඒ රූප එකයි නං. ඒක ඇයි මට මේ රූප වලට විශේෂ බැඳීමක්? ඒක ඇඟ ඇතුලේ තියෙන දෙයක් නේ මගේ කියන එකනේ. දැන් අපි සමහර කෙනෙක් හිතන්න පුළුවන් දැන් දරුවෙක් ඉන්නවා. ඒ දරුවා ඉපදුන ගමන් අම්මා එයාව දාලා ගිහිල්ලා. හරි? එයා මුළු ජීවිත කාලේ මගේ අම්මා හොයනවා. ඒ දරුවා. හරි? කවදාකවත් ඇහැට දැකලා නැහැ. ඒත් එයාගේ අදහස තමයි කවදා හරි අම්මා මට හම්බෙයි. මගේ අම්මා මට හම්බෙයි. මගේ අම්මා දකින්න ලැබෙයි. එයා හොයනවා මගේ අම්මා කොහෙද ඉන්නේ? යට ආරංචිලා මගේ අම්මා මේ රටේ නෙමෙයි. වෙනත් රටක. එයා අම්මා හොයාගෙන යනවා. එයා හොයාගෙන අම්මව හම්බෙනකොට යාට විශේෂ බැඳීමක් අම්මා කෙරේ. එම්මාන ඒ වචනත් එක්ක ඒ අම්මා කියන වචන නෙමෙයි මේ බැඳිලා තියෙන්නේ. ඒ හැඟීම ඒක අතුලාන්ත සිදුවන ක්‍රියාවලියක් කියලා තේරෙන්නේ නැද්ද ඔයගොල්ලන්ට? නේද? අම්මා කියන මාතෘකාව නෙමෙයි. අපි දැන් මේ අම්මට අපි කියන අම්මා කියලා කතා කරනවා අපි. මගේ අම්මට මං අම්මා කියන එකයි මගේ අම්මත් එක්ක තියෙන බැඳීමයි මේ අම්මලට මං අම්මා කියලා කියනවා. උපාසක අම්මේ කියනවා. අම්මේ කොහොමද කියලා අම්මේ එන්නේ තාත්තේ කියනවා. මිනිස්සුන්ට කතා කරනවා අපි එහෙම. ඈ ලිංගතුව. නමුත් මම මගේ අම්මට අම්මා කියනකොට මගේ අම්මා කෙරේ මගේ ඇඟේ ඇතුලේ තියෙන හැඟීම වෙනස් ඒක.
අර වචනේ නෙමෙයි මේ උපාදාන තියෙන ඒකනේ. හැඟීමක් තියෙනවා මේක බැඳීමක් තියෙනවා. මම දැන් අනිත් මං අම්මා කියපුවායි නැති වුණාට දැන් මං සාමාන්‍යයෙන් ඉතින් අපි පාර කෙනෙකුට අම්මා කොහෙද යන්නේ කියලා අහන බස් එකේ යනකොට. ඒ අම්මා එදාමයි දැක්කේ මම. අම්මා කොහෙද යන්නේ? හාමුදුරනේ මම මේ ගෙදර යනවා. හොඳයි අම්මේ. තිරුවන් සරණයි පරිස්සමින් යන්න. ආයෙ දකින්නේ නැහැ අම්මා. ඒ අම්මා මැරුණත් මට දුකක් නැහැ. හැබැයි මං අම්මා කියන කෙනාට මගේ අම්මා කියන කෙනාට ඒක බැඳීම් වැඩි. එතකොට මේ වචනවල නෙමෙයි මේ බැඳීම තියෙනවා. මගේ කියන දේවල් එක්කත් මිනිස්සු ගොඩාක් බැඳිලා. ඒ නිසා මේක කොහොමද මේ හිත ඇතුලේ තැම්පත් උනේ? කවද්ද මේක ඇති උනේ? හිතන්නකෝ මව් කුසීදී මම මගේ අම්මා දන්නවද? කලලයක් වශයෙන් ඉඳි මගේ අම්මා මන් දන්නේ නැහැ. ලදරු කාලෙත් මගේ අම්මා මන් දන්නේ නැහැ. කවුරු හරි මට කියලා දුන්නද මේ පුතේ ඔයාගේ අම්මා කියලා? එහෙමත් නේද? අපි අම්මත් එක්ක ඉන්නකොට මේ මගේ අම්මා කියලා අඳුරගත්තනේ. එන්නේ බැඳීම් වැඩි කරගත්තා. දැන් නමුත් මේ පුංචි කාලේ නොදරුවා කාලේ නොදන්න අම්මා වයසට යන්න දැන් මට අම්මා දැනෙනවා වැඩි. අම්මා අඳුර ගන්න අම්මට තියෙන බැඳීම් වැඩි. තාත්තට තියෙන බැඳීම් වැඩි. දරුවන්ට තියෙන බැඳීම් වැඩි. මගේ දරුවෝ මේ බලන්න මේ දරුවෝ මැත්තේ මේ අම්මලා නැහිල්ල වෙන කෙනෙක් හින්දා ওই දුකක් උහුලයිද? මගේ දරුවා කියලා මේක මව් කුසේ තියාගෙන පුදුම ගෞරවයකින් හරියට ධාතු කරඬුවක් රකින්නවා වගේ පුදුම ගෞරවයකින් කන්නේ නැහැ බොන්නේ නැහැ වසක් විසක් කන්නේ නැහැ නුහුරු ඉඳුන් හිටම පවත්තන්නේ උණු වතුර ටිකක් බොන්නේ නැහැ මගේ දරුවා කියලා මැරෙන්න 60වත් දැකලා නැහැ දැන් මේ කොච්චර බැඳීමක්ද මේක අනිත් දරුවන්ට එහෙම වෙන්නේ නැහැ ඉතින් මොන තරම් දරුවෝ ලෝකෙ හිටියත් මගේ දරුවා ඒ දරුවා කොච්චර හොඳ වුණත් කොච්චර නරක වුණත් මේ අම්මා මේ දරුවට ආදරේ. එතකොට මේක ඇතුලේ කොහොමද මේ බැඳුනේ? කවුද මේක බැඳෙන්න කියලා දුන්නේ? ඈ කවුරු හරි කිව්වද පොරොන්දු කෙරෙව්වද අපිව? ඔයාගේ පුතා මෙයාට බැඳෙන්න ඕන ඔයා. ගිවිසුම් ගැහුවද කාත්තිකවත්? එහෙම නැහැ. මේක ස්වභාව ධර්මයේ ගිහිලානේ තිරිසන් සත්තු බලන්නකො. අල්ලපු සත්තුන්ට කැම ගෙනත් දෙනවද ඒගොල්ලෝ නෑ. මම දවසක් දැක්කා එක බැල්ලියක් කාලා ඇවිල්ලා බොහෝම යාගේ දරුවෝ ටිකක් හිටියා. ඒ දරුවන්ට කණ්ඩ නැහැ. යා හොඳට කාලා ඇවිල්ලා දරුවෝ ඉස්සරහ වමනේ දානවා. දරුවන්ට කණ්ඩ. ඒතර ඒත් අම්මනේ. ඒ අම්මා කෑම ගේන විදිහනේ. නේද? තිරිසන් සතාට මගේ දරුවා කියලා කොහොමද හැදෙන්නේ? නේද? ඇතැම් වෙලාවට මේ හරක් එහෙම බලනකොට ඒ වැස්සිට පොඩි පැටියා පේන්නේ නැත්තම් කොච්චර අඬනවද යා? ඈ ඒත් දරු සෙනෙහස. දැන් මේක මනුස්ස ලෝකෙ විතරක් තියෙන එකක් නෙමෙයි. සමස්ත ලෝකයේ තුන මේ බැඳීම තියෙන මගේ කියන බැඳීම. ඒගොල්ලෝ මුළු ජීවිත කාලෙම මේ මගේ කියන බැඳීම් එක්ක මේ ජීවත් වෙන ඒවා වෙනස් වෙනකොට අඬනවා. කොච්චර අඬනවද? ඈ කොච්චර වැළපෙනවද? ඈ උමතු වෙනවා සමහර ඥාති විශේෂණවලදී. බැඳීම් නැති වෙනකොට ඒ මගේ කියන නැති උමතු බවටපත් වෙනවා. ඒ තරම් මහා ව්‍යසනයක් තුළ මේ බැඳීම. එතකොට මේ බැඳීම් වලින් සත්වයා පීඩාවටපත් වෙනවා. මේවා ආදීනව දැක්කට ඇතම් කෙනෙක් ලෝකයේ ඇතම් බොහෝ දෙනෙක් මේ වගේ හොයන්න සත්‍ය හොයගෙන මේ බැඳෙන්නේ නැතුව ඉන්න හිතනවා කනේ කල්පනා කරනවා. ඒගොල්ලෝ කාමයන් අතහරිනවා. ගෙවල් අතහැරලා ගිහලා වනගත වෙලා මේ බැඳීම් දුරු කරන්න ඕන කෝ එක එක ක්‍රම අනුගමනය කරනවා. මේ ප්‍රශ්න තිබ්බ හැම කෙනාටම. ඒකයි බුදුහාමුදුරුවෝ තන්තං ගෝතම පුච්චාමි කෝයි මං විජිතට කොහොමද බැඳීම නසන්නේ? බවත් ගෞතමයන් සප් මේ කතා කරන්න ආවේ මේ ප්‍රශ්නේ හැම කෙනාටම තියෙන දෙයක්. මේ හැම දෙනා වෙනුවෙන් අපි ප්‍රශ්න ඉදිරිපත් කරනවා. කොහොමද කවුද මේ ගැට ලිහන්නේ? මේකෙ මිදෙන්නේ කවුද? අපි අහලා තියෙනවා. සමනමත් ගෞතමියෝ බැඳීම් ලිහපු කෙනෙක් කියලා. භාග්‍යතුන් වහන්සේ ලෝකේ බැඳීම් ලිහපු කෙනෙක් කියලා. ඔබ වහන්සේ උපාදාන රහිතයි කියලා. ඔබ වහන්සේ බැඳීම් ලිහන්න පාර කියනවා කියලා. බොහෝ දෙනා ඔබ වහන්සේ ළඟට ඇවිල්ලා ඒකේ පාර අහගෙන තියෙනවා. ඒ කට්ටිය බොහොම සතුටින් මේ බැඳීම් ලියලා තියෙනවා. ඒ අය දැන් සදාහටම දුකින් නිදහස් වෙච්ච කොටසක්. නිවිච්ච කොටසක් හැටියට ලෝකේ අදහනවා. අපිටත් ඕනේ ලෝකෙට කියන්න භාග්‍යතුන් වහන්සේ ඒ ප්‍රතිපදාව මොකද්ද? ඔබ වහන්සේ හැම කෙනාටම ඒ බැඳීම් ලිහන ක්‍රමයක් කියනවනම් අපිටත් අනුකම්පාවෙන් ඒ ක්‍රමය කියන්න. බොහොම ගෞරවයෙන් දෙවියෝ ඇවිල්ලා මේක ඉල්ලන්නේ බුදුරජාණන්සේගෙන්. බුදුරජාණන් වහන්සේ ඒ ප්‍රතිපදාව ගවේෂණය කළ අවසන් කර කෙනෙක්.
මේ කාරණා පිළිබඳ භාග්‍යවතුන් වහන්සේම සර්වඥයි. මේ කාරණේ පිළිබඳ භාග්‍යවතුන් වහන්සේම අනාවරණයි. ඒ ඥාන වලින් සමන්නාග උන්වහන්සේ නොපෙනෙන ලෝකයන්නේ මේ කියන ප්‍රශ්න ඔක්කොම උන්වහන්සේ මේ සෑම දෙයක්ම අර්ථ ධර්ම නිරුක්ති ප්‍රතිභාන වශයෙන් සෑම දෙයක්ම අවබෝධ කරලා ඉවරයි. ඉතින් මේ ප්‍රශ්නේ උන්වහන්සේ ලස්සනට විස්තර කරනවා මේ ගාථාවෙන්. සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ. සපඤ්ඤෝ නරෝ කතෘ එතන ඉන්නේ කි. ගාථාවේ කතෘ ඉන්නේ සපඤ්ඤෝ නරෝ කියන තැන. නරෝ කියන්නේ පුජ්‍යලයට පුජ්‍යලෙක්. පුජ්‍යලයා සපඤ්ඤෝ කියන්නේ අර විශේෂණ වචනයක්. විශේෂණ වචනය තමයි සපඤ්ඤෝ නරෝ. කොයි වගේ පුද්ගලයෙක්ද? සපඤ්ඤෝ නරෝ. සහජ ප්‍රඥාව ප්‍රඥාව විතර නෙමෙයි සපඤ්ඤෝ නරෝ. සහජ ප්‍රඥාව උත්පත්ති ප්‍රඥාවේ කියන්නේ. අර අපි කතා කරපු ත්‍රි හේතු කුසලයේ තමයි අපි ධර්ම සාකච්ඡාවේ කතා කරන්නේ ත්‍රි හේතු කුසලයක් පිළිබඳව. අන්නේ ත්‍රි හේතු කුසලයකින් ජන්මලාභය ලැබපු කෙනා, උත්පත්ති ලැබපු කෙනා. යම් දෙවියෙක් වේවා, යම් බ්‍රහ්මයෙක් වේවා, යම් මනුස්සයෙක් වේවා ත්‍රි හේතුක ප්‍රතිසන්දිලාභියෙක් වෙන්න ඕනි කියන එකයි මේකේ අදහස. සපඤ්ඤෝ නරෝ ඒක තමයි උත්පත්ති කුසලය. සපඤ්ඤෝ නරෝ. සපඤ්ඤෝ නරෝ සීලේ පතිට්ඨාය. සපඤ්ඤෝ නරෝ කියන තැන අපි තව කාරණා දෙකක් මේකට එකතු කරනවා. සපඤ්ඤෝ නරෝ කියන එක උත්පත්තියෙන් ගත්ත සහජ ඥාන සම්පේත අසංඛාරික වූ බලවත් කුසලයකින් කුසල සිතකින් ඉපදීම කියන කාරණයට ඉපදුනා. දැන් එයා සපඤ්ඤෝ වෙන්න තව කාරණා දෙකක් සම්පූර්ණ කරන්න ඕනි. ඒ තමයි සුතමේ ප්‍රඥා චින්තාමේ ප්‍රඥාව යයින් අරගෙන ඉන්න ඕනි. ඒ සඳහා අපි කතා කරන ප්‍රතිපදාව තුළ දුක දැනගෙන සපඤ්ඤෝ කෙනෙක් දුක පිළිබඳ අත්දැකීමක් ඇවිල්ලා ඒ දුකෙන් ගැලවෙන්න ඕනේ කියන අදහස ඇති කරගෙන යා මොකද කරන්නේ? තෙරුවන් සමීපයට යන බුද්ධ ධම්ම සංඝ කි රත්තත්තේ සරණ යනවා. දිවි නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. මට දුකෙන් ගැලවෙන්න තෙරුවන් හැර වෙන තැනකට යන්න බෑ මට. වෙන කෙනෙක් මේක කරන්නේ නැහැ. ලෝකේ තෙරුවන් හැර මේ දුකෙන් ඈතර කරවන සංසාර දුකින් නතර කර නිවන සාක්ෂාත් කර දෙන කෙනෙක් ඉන්නවනම් ඒ සඳහා උපකාර කරගත යුතු රත්න තුනක් ඒ තෙරුවන් සරණට එනවා. තෙරුවන් සරණට ඇවිල්ලා මොකද කරන්නේ? සත්පුරුෂ කල්යාණ මිත්‍රයන් ඇසුරු කරනවා. චතුරාර්ය සත්‍ය පිළිබඳ හික්මීම අවසන් කළ හෝ හික්මීමින් යන චතුරාර්ය සත්‍ය පිළිබඳ කතා කරන මේ දුකය මේ දුකට හේතුවයි මේ දුක නැති කිරීමයි දුක නැති මාර්ගය කියලා පැහැදිලිවම තථාගත ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් මේ මාර්ගය කියලා දෙන සත්පුරුෂයා කරා එළඹුණා විතරක් නෙමේ සද්ධර්ම ශ්‍රවණය කරන්න ඕනේ. ධර්ම ශ්‍රවණය කරනකොට යා සුතමේ ප්‍රඥාවට නා කුමක් පිළිබඳවද? සම්මා දිට්ඨිය පිළිබඳ සුතමේ ඥානයට එනවා. සම්මා දිට්ඨිය කිව්වේ දුක පිළිබඳ ඥානය ලැබෙනවා සුතමේ ඥානය. දුක්ඛ සමුදය පිළිබඳ සුතමේ ඥානය ලැබෙනවා. දුක්ඛ නිරෝධය පිළිබඳ සුතමේ ඥානය ලැබෙනවා. දුක්ඛ නිගාමිනී පටිපදාව පිළිබඳ සුතමේ ප්‍රඥාව ඇති කරගන්න. ඊළඟට ශ්‍රවණය කළා වූ සුතමේ ප්‍රඥාවට අනුව චින්තාමේ ප්‍රඥාව වර්ධනය කරගන්නවා. දුක්ඛේ ඥානය පිළිබඳ චින්තාමේ ප්‍රඥාව, දුක්ඛ සමුදය ඥානය පිළිබඳ චින්තාමේ ප්‍රඥාව, දුක්ඛ නිරෝධේ ඥානය පිළිබඳ චින්තාමේ ප්‍රඥාව, දුක්ඛ නිගාමිනී පටිපදාව පිළිබඳ චින්තාමේ ප්‍රඥාව. අපි කලින් කතා කරා. එතකොට මේ සුතමේ ඥානයෙන් පරිපූර්ණ වෙච්ච කෙනෙක්, සම්මා දිට්ඨියටපත් වෙච්ච කෙනෙක්, සම්මා සංකල්ප හොඳ අදහස් ඇතිව නිවන පිළිබඳ බලවත් උනන්දුවකින් බලවත් කැමැත්තකින් ඡන්දයකින් නිවන් මාර්ගයට බැසගෙන ඒ දැකීම හා ඒ ආකල්ප ඇතුව කෙනෙක් මොකද කරන්නේ? සපඤ්ඤෝ නරෝ කියන තැන එතන සම්පූර්ණ කරන එතනට එනකල් සපඤ්ඤෝ නරෝ කියන පදේ විස්තර කරනකොට ඒ ඔක්කොමත් විස්තර වෙන්න ඕනේ. ඒ පසුවිම හදපු කෙනෙක් තමයි සීලේ පතිට්ඨාය. සීලේ පිළිපදින. දැන් අපි ඊනර කතා කරන්නේ මොකද්ද? අපි කතා කරේ සම්මා වාචා, සම්මා කම්මන්තා, සම්මා ආජීව. මේ කියන මේ සීලේ පිහිටා ගැනීම කරන්න ඕනි. අර වගේ සුතමේ ප්‍රඥාව, චින්තාමේ ප්‍රඥාව වගේම සහජ ප්‍රඥාව යුක්ත කෙනෙක්. තෙරුවන් සරණ ගිය කෙනෙක්. බලන්න එතනදී සුදුසු කණ්ඩික දිවිහිමියෙන් තෙරුවන් සරණ ගිය කෙනෙක්. ශ්‍රාවකෝ හමස්මි භාග්‍යවතුන් වහන්සේ මම ඔබ වහන්සේ ශ්‍රාවකෙක් වෙනවා.
සිස්සෝ හමස්මි මම ඔබ වහන්සේ ශිෂ්‍යයෙක් වෙනවා. අත්තානම් පරිච්ඡජාමි මගේ ආත්මෙම ඔබ වහන්සේට මම පූජා කරනවා. මට ඒකාන්තයෙන් නැති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මට ඔබ වහන්සේට වෙන සරණක් නැහැ කියන සමස්තයම බුදුරජාණන් වහන්සේ මුල් වෙච්ච ප්‍රතිපදාවක්. ධර්මයේ මුල් වෙච්ච ප්‍රතිපදාවක්. සංඝ රත්නයේ මුල් වෙච්ච ප්‍රතිපදාවක් පුරුදු කරන කෙනෙක් වෙන්න ඕනේ. ඒවන් ගැඹුරු අපි එදා කතා කරා මේ සීලය ගැන ගොඩාක් දෙනෙක්. මේ වගේ තෙරුවන් සරණ ගිය කෙනෙක් තමයි සුතමේ ප්‍රඥාවට චින්තාමේ ප්‍රඥාවට ඇවිල්ලා ඒ දැනුවත් භාවයේ පිහිටාගෙන යා මොකද කරන්නේ? සීලේ පිහිටා ගන්නවා. සම්මා දිට්ඨියෙන් සම්මා සංකල්පයට වල සම්මා වාචාවට එනවා. අපි සම්මා වාචා ගැන ඊයේ කතා කරා ගොඩක් දුරට. අද කතා කරමු මේ ගාථාවේ තව සරල අදහසත් එක්ක අපි කතා කරමු. සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ චිත්තම් පඤ්ඤංච භාවයන්. ඊට පස්සේ සමාධිය වඩනවා. චිත්තං කියන්නේ සමාධියට. පඤ්ඤංච භාවයන් කියන්නේ විපස්සනා ප්‍රඥා. ආතාපි කියලා කියන්නේ වීරිය. ආතාපි කියන්නේ තාම තියුණු වීරියක් වගේ මාර්ග ඥානය තුලින් යා සෝ ඉමං විජිතේ ජටං ඔහු මේ ගැටේ දීලා අවසන් කරනවා කියන එකයි මේ ගාථාවේ අදහස. එතකොට තාම තියුණු නුවණකින් තාම තියුණු ප්‍රඥාවකින් මේ මාර්ග ඥානය තුලින් මේක අවබෝධ කරගන්න. ඉතින් මෙන්න මේ කාරණාවේදී අපි පැහැදිලිව කරගමු මේ සීලේ පතිට්ඨාය කියන කාරණය. මේ මාර්ගය තුල අපිට සීලේ පතිට්ඨාය වෙන්න අපි දැන් කොච්චර දුර ගමනක් එන්න ඕන සීලේ පිහිටන්න අපි. සීලේ මොනතරම් පෝෂණය වෙන්න ඕනද? සීලය ඇවිල්ලා සුතමේ ප්‍රඥාවෙන්, චින්තාමේ ප්‍රඥාවෙන් පෝෂණය වෙච්ච, අර්ථවත් වෙච්ච, සම්මා සංකල්ප වලින් පෝෂණය වෙච්ච ප්‍රඥා සම්පන්න ප්‍රඥා මූලික සීලයක් අපි රකින්න. මොකද්ද? චතුරාර්ය සත්‍ය අවබෝධය සඳහා උපකාරක සීලයක් මේ රකින්න. නැතුව මේ දිව්‍ය ලෝකයන්ට සීලයක් නෙමෙයි. සමහර සීල් තියෙනවා. ඒ සීලේ ලාභ සත්කාර නිසා සීලය කඩා ගන්නවානේ. සමහර අයට ලාභ සත්කාර නැති වුණාන් පස්සේ නැත්නම් සමහර ඥාති නිසා සමහර දැන් මොකක් හරි කෙනෙක් දැන් අපි හිතමු ලාභ සත්කාර ලැබෙනවා කියවම තමන්ගේ සීල නැති කරගෙන මට රජකම දෙන්නම් ওই සීල දාලා එන්න. ඔයාලට මම මැති ඇමතිකම දෙන සීල දාලා එන්න කිව්වොත් ඇතැම් වෙලාවට යනව නේද? සීල අතහැරලා යන ලාභ සත්කාර කී ප්‍රශංසා හැමී සීල නැති කරගන්න අය ඉන්නවා. තව එකක් ඥාතින්ගේ බලපෑම නිසා ඥාතින් කිව්වොත් අම්ම කිව්වොත් ඕක දාලා එන්න තාත්තා කිව්වොත් ඕක දාලා එන්න කියලා ඒ සීල දාලා එනවා. සමහර කෙනෙක් ශරීර අංගපසංග නිසා ඔයාගේ මේ සීල මේක රැක ගන්න මේ සීල ශික්ෂාපදේ කඩා ගන්න වෙනවා. එතකොට බෙහෙත් කරන සමහර බෙහෙත් එහෙම ගන්නකොට එහෙම කියන්නේ බෙහෙත් බොනවා නම් රැයට කන්න ඕන. මේ කරන්නේ ඒ තමන්ගේ ශරීර අවයව කොටසක් බලාපොරොත්තුෙන් සීල නැති කර ගන්න ඉන්නවා. සමහර අය ඉන්නවා ජීවිතේ නැති වෙයි කියලා බයට මේක ජීවිත පරිත්‍යාගයෙන් රකින්නේ නැහැ. එතකොට ඒ ජීවිත පරිත්‍යාග ජීවිතේ ගැලවෙයි කියලා හිතාන දුස්සීලකම සීලය අයින් කර ගන්නවා. එහෙම වෙන්න බෑ. ජීවිතේ දෙවෙනි කොට සීල් රකින්න ඕන. අර කිකීව අණ්ඩං චමරීව වාලදින් නේද? කිකීව අණ්ඩං චමරීව වාලදින්. කිකී කියන්නේ මොකද්ද? කිරල් දෙන. කොහොමද බිජුව රකින්නවා කියන්නේ? බිත්තර. කකුල් දෙක උඩ තියාගෙන. බිත්තර නිසා යා ජීවිතය කියත් බිත්තරේ කැඩෙන්න දෙන්නේ නැහැ. හානියක් වෙන්නේ. කිකීව අණ්ඩං චමරීව වාලදින්. සෙමරමුවා තමන්ගේ වලිගය කොහේ හරි තැනක පැටලුනොත් මෙතනින් මැරෙනකන් යන්නලු එක ලිහ ගන්නකම්. එතනම් ආදරේ වලිගයේ කොටසක් හරි කැඩේ කියලා බය හින්දා. කිකී වණ්ඩං චමරීවල් පියංව පුත්තං. එක දරුවෙක් ඉන්න අම්මා කෙනෙක් ඒ දරුවා කොහොමද රකින්නේ? එක පිරිමි දරුවක් හෝ ගැහැණු දරුවෙක් ඉන්නේ. ඒ දරුවට කොච්චර ආදරේද යා. තමන්ගේ පණ වගේ ආරක්ෂා කරනවා ඒ දරුවව. ණයනන්ව ඒකකම්. එක ඇහැක් තියෙන කෙනෙක්. ඒ ඇහැ රැක ගන්න. ඒ ඇහැ ගියොත් ඉවරයිනේ. එක ඇහේ තියෙන. ඒ ඇහැ පරිස්සම් කරනවා වගේ. කිකී වණ්ඩං චමරීව වාලදීන් පියංව පුත්තං ණයනන්ව ඒකකම්. ඒ විදිහට සිල් රකින්න කියලා කියනවා. සුපේසලා හෝති සදා සගාරව. තතේව සීලං අනුරක්කමානක. ඒ විදිහට සිල් රකින්න ඕනි. සුපේසලා හෝත සදා හැම කල්ලි ගෞරවණීය සුපේසල ශික්ෂාකාමී සීලයක් ආරක්ෂා කරන්න ඕනි. එතකොට තමන්ගේ ධනෙ නිසාවත් ධනෙ නැති වෙලා කියලා නිසාව සීල කඩා ගන්න නැහැ. තමන්ගේ ශාරීරික අංගපසංග නැති වෙනවා කියන සීල කඩා ගන්න නැහැ. ජීවිත පූජාවෙන්වත් ජීවිතේ නැති වෙලා කිව්වා සීල කඩා ගන්න නැතන සීලයක් තියෙනවා. ඒ සීලය මොනම නිසාක පළුද්දක් නොවන විදිහට ඒ නිත්‍ය සීලය අපි රකින්න මෙහිදී අපි උත්සාහවත් වෙන්නේ නැත්නම් අපි මේ සීලය කියන එක සුළු කොට ගත්තොත්
අපිට සමාධිය යන්න බෑ. අපි රකින සීලය සමාධි සංවත්තනික සීලයක් වෙන්න ඕනේ. සමාධියට උපකාරක සීලයක් වෙන්න ඕනේ. කුමක් සඳහාද සීල ශික්ෂාව? සමාධිය සඳහායි. පිරිසුදු කුමක් සඳහාද සීල විසුද්ධිය? චිත්ත විසුද්ධිය සඳහායි. සීල විසුද්ධිය කුමක් සඳහා? සීලේ පිරිසුදු කුමක් සඳහාද? චිත්ත විසුද්ධිය සඳහායි. රත විනය සූත්‍රය කියන්නේ නේද? අර කොසල් රජු රත 7කින් ගමන් කරනවා කියලා කියන්නේ මේ රතෙන් ඇවිල්ලා මේ රතේ නගින්න ඕනේ. මේ රතේ නැග්ගේ නැත්නම් අර රතේ යන්නත් බෑ. අන්න ඒ වගේ තමයි ඔබ සීල් රකින්න නැතුව ඔබ හිතනවා නම් මට ධ්‍යාන ලැබෙන්න කියලා. සීලෙන් තොරව සිල් යන කතා කරන්නේ නැතුව සිල් රකින්න නැතුව යා ධ්‍යාන සමාධි සමාපatti ගැන කතා කරලා වැඩක් නැහැ. ඒක මාතෘකාවක් විතරයි. කතන්දර ටිකක් විතරයි. නමුත් එයාට කවදාකවත් සීල විසුද්ධිය නැතුව යන්න බෑ. ඒ නිසා ඊටාම සුපරිසුදු සීලයක් ඔබලට පුළුවන් නම් නිත්‍ය සීලයේ පංච සීලය. මේ පංච සීලය ආරක්ෂා කරලා ඊට වඩා උසස් සීල ආරක්ෂා කිරීමෙන් ගමන වේගවත් වෙන්න පුළුවන්. දැන් කෙනෙකුට ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. පන්සිලෙත් නිවන් දකින්න පුළුවන් නම් ඇයි මේ අපි අනිත් සීල් සමාදන් වෙන්නේ? පන්සිල් රකින කෙනාටත් නිවන් දකින්න පුළුවන් නම් තේරුණානේ? ඇයි උපසම්පදා වෙන්නේ? ඇයි සාමණේර? ඇයි මහාන වෙන්නේ? ඇයි දස්සිල් කියලා විනම සමාදන් වෙන්නේ? මම ලස්සන උපමාවක් කියන්න. ඔයගොල්ලෝ වැටවල් ගහනවනේ. වැටේ ඉනි ගහනව නේද? ඉනි ඈතින් ගහන වැටයි. ඉනි තව ටිකක් ළඟට ගහන වැටයි. තවත් ළඟට ගහන වැටයි. ඉන්නෙන් ඉන්න ගාව ගහන වැටයි අතර ආරක්ෂාවක් තියෙනව නේද? පැනලා යන්න බෑනේ. ඉඩ පස්තා අඩුයි. දැන් ඔබ නිවන් මගේ කොටු කරලා නිවන් මගක් කියලා කිව්වොත් එimhe නිවන්ට යන පාර කිව්වොත් එimhe දෙපැත්තෙන් ගහනවා වැටක්. සමහරු ගහනවා වැටක් කණු ඈතින් දාලා පුළුවන් තරම්. ශික්ෂාපද 5යි කණු 5යි තියෙන්නේ මේකට. හිතන්නකෝ. ඒ වැටේ තියෙන්නේ කණු 5යි. දුරින් තියෙන්නේ. ඒකෙන් ඕනෙකට පයින්න පුළුවන්. සමහර ඒ ගහනවා කණු 8ක් දාලා ගහනවා. උපෝසත අට්ටහංග සීලේ. කණු 5ට වඩා පොඩ්ඩක් තව ටිකක් ශක්ති සම්පන්න. තව කෙනෙක් ගහනවා කණු 8 මදි කණු 10ක් ගහන්න ඕනේ මම. එයා කණු 10ක් දස්සිල් ගහනවා. තවත් එයා තවත් මේක දස්සිලියට තවත් අතරින් මැදින්මුත් කණු ගහනවා නෙක්ඛම දස්සිලේ. තව ශක්ති සම්පන්නයි. ගිහි ජීවිතවල කටයුතු සියල්ල අමතක කරලා නෙක්ඛම දස්සිලේ ගන්නවා. තව කෙනෙක් ඊටතර තදින්ම ගහනවා සාමාන්‍ය දස්සිලේ. තව ළඟින් ලං කරලා ගහනවා. ඒකේ ශික්ෂාපද බොහොම සේකිය 75ක තා චූටි කණු. සාමාන්‍ය කෙනෙකුට දස්සිලට අමතක සේකිය 75කුත් තියෙනවා. තව බොහෝ ශික්ෂාපත් තියෙනවා වතපිළිවෙල සම්බන්ධ, දඩුවම් සම්බන්ධ. දස පරි, දස නාසන, දස දඬුවම් වත් ආදී වශයෙන් ඒ සාමාන්‍ය කිම්කින් තව ශික්ෂාපද ගොඩක් තියෙනවා සාමාන්‍ය පසුබිම තුළ. ඒක අර කණු 10ට අමතරව තවත් ආරක්ෂිත කණු පද්ධතියක් අතරින් මෙතනිමුත් ගහලා තියෙනවා. ප්‍රධාන කණු වලට අමතරව. ඒතුළත් එතින් පැනලා යන්න බෑ සාමාන්‍යයට. තවත් වැට ශක්ති සම්පන්නයි. එළියට ඒ කියන්නේ නිවන් මගින් එළියට පයින්න බෑ. නිවන් මගේ දැන් මේගොල්ලෝ තමයි. උපසම්පදා වෙච්ච කෙනාට කණුවෙන් කණු මේ ඇඟිලි තියලා තියෙනවා වගේ. අපි අතේ ඇඟිලි තියනවා වගේ කණුවෙන් කණු ගාවලා ශික්ෂාපද 9 කෝටි 80 ලක්ෂ 56,000 ලක්ෂයක්ද කොහෙද කියලා කියනවනේ මේ ශික්ෂාපද කෝටියක් සංවර සීල කියන්නේ. ඒතකොට ඒ ශික්ෂාපද සියල්ලම දරාගෙන මොහොතක්වත් සතියෙන් තොර වෙන්න බෑ උපසම්පදා හාමුදුරුවෝකට. මොහොතක්වත් සතියෙන් රැකෙන්න ඕන ශික්ෂාපද තියෙනවා, වීරියෙන් රැකෙන්න ඕන ශික්ෂාපද තියෙනවා, නුවණෙන් රැකෙන්න ඕන ශික්ෂාපද තියෙනවා, ශ්‍රද්ධාවෙන් රැකෙන්න ඕන ශික්ෂාපද තියෙනවා. ඒ හැම ශික්ෂාපදයක්ම පනවලා සීල විපත්ති, ආචාර විපත්ති, එතකොට ditthi විපත්ති, ආජීව විපත්ති කියලා විපත්ති 4කින් මේ ආපත්‍ය වෙනවා භික්ෂුන් වහන්සේලාට. එතකොට කාය සමුට්ඨාන කයෙන් ආපත්‍ය වෙනවා, වචී සමුට්ඨාන වචනෙන් ආපත්‍ය වෙනවා, කාය වචී දෙකෙන්ම ආපත්‍ය වෙනස් වෙනවා නේද? කාය චිත්තයෙන් වෙනවා, වාචා චිත්තයෙන් වෙනවා, කාය වාචා චිත්තයෙන් වෙනවා. ආපත්‍ය හට ගන්න ක්‍රම විවිධාකාර විදිහට විවිධ ආපත්‍ය දේශනා කළා උන්වහන්සේලාට. මේ හැරෙන්නවත් බෑ අඩුම ගානේ හැරෙන්නවත් බෑ. ඒ සියම සමශික්ෂාපදත් එක්ක කොටු කරලා ඒක කෙනෙක් පිළිගන්න මට ඒ සීලය හොඳයි කියලා. එතකොට එයාට ආරක්ෂාව වැඩි. එළියට පයින් අවස්ථාව. එතකොට ඒ සීලය රැකගෙන අර ඒ සීලය ඇත්තටම ඒ සීලය නික්කම් සීලයක්. ඇත්තට මේ සීල සමාදන් වෙන කුමක් සඳහාද? කෙනෙක් පැවිදි වෙනවා කියමුකෝ දැන්.
දැන් ඔයගොල්ලෝ සීල් සමාදන් වෙනකොට සබ්බ දුක්ඛ නිස්සාරණ කියලා ඉල්ලන්නේ නැහනේ. ඈ? තිසරණ සද්දින් පංචශීලං දේතමේ බන්ති. කියලා ඉල්ලන්නේ අනුකම්පං උපාදාය. සාමාන්‍ය කෙනෙක් ඉල්ලන්නේ එහෙම නෙමෙයි. සාමාන්‍ය ප්‍රවිද්ද ඉල්ලන්නේ කොහොමද? සබ්බ දුක්ඛ නිස්සාර නිබ්බාන සච්චි කරණත්තාය. එයාගේ ඒ කාන්තෙන් ඒ මාර්ගයට බැස ගැනීමම ඒකායන බලාපොරොත්තු සියලු දුක් නැති කර නිවන් දකින එකයි. උපසම්පදා කෙනෙක් ඊට තොර ගැඹුරින් තවදුරටත් උල්ලුම්පතු මේ පන්ති. අනුකම් මම මේ සාමන සීලෙම උගුලවලා උපසම්පදාව ලබා දෙයි. උපසම්පදා සීලෙ ඉල්ලන්නේ ඒගොල්ලෝ එහෙමයි. තවත් උසස් කරලා දෙන්න මම මේ සීලෙ. ඒ නිසා ඒ උපසම්පදා සීලය ඊටතර ඊටාම ගැඹුරු සීලයක් එතන තියෙනවා. හැම ශික්ෂාපදයක්ම රැකෙන්න ඕනේ. ඔන්න ওই විදිහට මේ සීලය කියන එක ඊටාම ශක්ති සම්පන්න වෙන්න ඕනි. ඒ වගේම ඒ සීලය ආරක්ෂා කරපු තරමට අපේ ගමන වේගවත්. ඉතින් අවසරයි ස්වාමීන් වහන්සේ මේ සම්පදා සීලයේ සිල්පද කීයක් තියෙනවද? සාමාන්‍ය ප්‍රාතිමෝක්ෂ නම් තියෙන ශික්ෂාපද 227යි. ඒක ණය ක්‍රම වලින් වටන කෝටි ගණන් ශික්ෂාපද බෙදෙනවා. ඒවා උදෙසීමට එන්නේ නැහැ. නමුත් පොත්වල ණය ක්‍රම එනකොට ණය ක්‍රමයක් තියෙනවා. පළවෙනි පරාජිකකද පළවෙනි පරාජිකයේ ණය ක්‍රම තියෙනවා. ඒ ණය ක්‍රම දහස් ගණන් තියෙනවා. ඒ දහස් ගණන් ඒවත් පළවෙනි ශික්ෂාපදෙටම අයිති වෙන්නේ. ඒ වගේ 9 කෝටි ගණන් ශික්ෂා 9 කෝටි 80 ලක්ෂ ඔන්නෝම ගණක් ශික්ෂාපද සමූහයක් අටුවාචාර්යන් වහන්සේලා ওই ගාතාවකුත් මම එක උනම් හෙට ඔයගොල්ලන්ට හොයලා ගෙනත් දෙන්න. 9 කෝටි 80 ලක්ෂ 36000 50 ලක්ෂයක් කර ඔන්නෝම ගණක් තමයි 56 ලක්ෂ 36000ක් ඔන්නෝම ගණක්. ඊටත් වඩා වැඩි භික්ෂුවකට එක ශික්ෂාපදයක් පනවනකොට භික්ෂුණිට ශික්ෂාපද දෙකක් පනවනවා. බුදුරජාණන් වහන්සේ සාමාන්‍ය ඒගොල්ලන් 311ක් තියෙනවා. ප්‍රාතිමෝක්ෂයට අයිති ශික්ෂාපද භික්ෂුවකට 220ක් තියෙනවා. ඒ ශික්ෂාපද සියල්ලම ඒගොල්ලෝ ආරක්ෂා කරගන්න ඕන ජීවිතේ. ඒතකොට කියන පාතිමෝක සංවර සංවතෝ විහෙරති ප්‍රාතිමෝක සංවරයෙන් වාසය කරයි ආචාර ගෝචර සම්පන්නේසු. භික්ෂුවක් දැනගන්න ඕනි ආචාර ගෝචර. Tamanට හැසිරෙන්න ඕනි තැන් මොනවද? හැසිරෙන්න ඕනි නැති තැන් මොනවද? ආචාර ගෝචරය දැනගන්න. යායුතෙන් කොහෙද නොයායුත් නැහැ. අසුරු කළ යුතු කවුද? අසුරු නොකළ යුතු කවුද? ඔක්කොම ආචාර ගෝචර සම්පන්නේසු. ඒ කියන්නේ හොඳ නරක දැනගෙන හැසිරෙන්න ඕනි විදිය දැනගෙන චාරිත්‍ර වාරසුන් දැනගෙන ඒ හොඳ අවබෝධයක ආචාර ගෝචර සම්පන්නේසු අනුමන්තේසු වජ්ජේසු බය දස්සාවි. ඊ타මත් කුඩා වරදෙහි අනුමන්තේසු වජ්ජේසු බය දස්සාවි සික්කති සික්ඛාපදේසු. මේ ශික්ෂාපදයන්හි හික්මෙන්න ඕනි. ඒක තමයි ප්‍රාථමික සංවර සීලය කියලා කියන්නේ. તો මෙන්න මේ ශික්ෂාපද ඒක හරියට උපමාවෙන් කියනවා නම් ඒ ගමන් දෙකේ පන්සිල් රකින ගිහියාගේ නිවන් මාර්ගට යන වේගයයි උපසම්පදා සිල් රකින පැවිද්දාගේ නිවන් දකින වේගයයි උපමා කරලා තියෙනවා. මොකද්ද? සිකී යතා නීලගියෝ විහංගමා හංසස්සනෝපේ ජවන් කුදාචනං කියලා ඒ ගාතාවක් ලස්සනට කියනවා. ජවන හංසයෙක් මොනතරම් වේගයකින් පියාඹනවද? ජවන හංසයා ඊතලයක් බඳු වේගයකින් යට පියාඹන්න පුළුවන්. හැබැයි පිල් බර තියෙන මොනරෙක් ඒ තරම් වේගයකින් පියාඹන්නේ. පන්සිල් සමාදන් වෙමින් සම්බාධ සහිත ගිහි ගේක වාසය කරමින් අඹදරුවන් පෝෂණය කරමින් පංචකාමය වට කරගෙන පංචකාමය මත සන්තරපණය වෙමින් මේ කෙලෙසුන්ට ආසන්නව ජීවත් වෙන රජතස්ස ආයතනං සම්බාධෝ ගරාවාසෝ රජතස්ස ආයතනං ඉතිනේ සම්බාධ බාධක සහිතයි කෙලෙස් සහිතයි ගිහි ජීවිතේ අමුදරුවන් පෝෂණය කිරීම ජීවනෝපාය සකස් කිරීම වගකීම් සමාජ යුතුකම් වගකීම් ඉටු කරමින් ඒ නොයෙක් සමාජ කටයුතු වල යෙදෙමින් ඉන්න ජීවිත සම්බාධ සහිතයි රජතස් ආයතන කෙලෙසුන්ට ආයතනයක් වගේ හැම වෙලාවෙම කෙලෙසුන්ගෙන් ඒ ජීවිතේ කෙලස් ගලාගෙන ස්වභාවය වැඩි ඒක රජසස් ආයතනන් ඉති ඒ වගේ තමයි මේ ගිහි ජීවිතේ එයාට යන්න බෑ හරියට පිල් බර තියෙන මොනරෙක් වගේ හැබැයි අබ්බෝකාසෝ පබ්බජ්ජා පැවිද්ද කියන්නේ අභ්‍යවකාශයේ තියෙන දෙයක් වගේ ඒ බැඳීම සියල්ල නිදහස සියලුම ගිහි කෘත්‍යයන් නිතලා අන්‍යෝමය ආකප්පු අලුතුම ආකල්පයකට අනුව පරපටිබද්දා මේ ජීවික අනුන්ගෙන් යැපෙන්නා වූ වේවන්‍යාමේ ගිහි ජීවිතෙන් සම්පූර්ණ වෙනස් වෙච්ච ජීවිතයක් තමයි පැවිද්දක. ඒ නිසා පැවිද්දයි ගමන ඉතා වේගවත්. මොකද පැවිද්දාගේ සෑම කටයුත්තක්ම නිවනට කේන්ද්‍රගත වෙලා තියෙනවා. මොකද නිවන කියන වගකීම තුල යා බුළු ජීවිත කාලයම ගත කරන්න වෙනවා. ඒ නිසා මේ සීලය කියන එක පරිපූර්ණකාරී වෙන්න ඕනේ අපි. සීලය අපි කතා කරනකොට එක එක්කෙනාගේ ශික්ෂාපද විවිධ විදියට වෙනස් වෙන හේතුව එකයි. එයාගේ සීලේ බරපතල වෙච්ච තරමට ලබාගත සීලය
බරපතල සීලයක් වෙච්ච තරමට යාට නිවන් දකින්න පරිදි. උදාහරණයක් වශයෙන් අපි පන්සිල් සමාදන් වෙච්ච කෙනාට නැති දෙයක් තමයි උපෝසථ අට්ටංග සමාදන් වුණාම නච්ච, ගීත, වාදිත, විසූක, දස්සන, මාලා, ගන්ධ, විලේපන, දහාරණ මණ්ඩන, විකාල භෝජන, උස්සාචයන, මහාසයන. ඉතින් මේ පන්සිල් කෙනෙකුට නැති තව තුනක් එකතු වෙනවා උපෝසථ අට්ටංග සීලයේදී. දැන් පන්සිල් රකින්න කෙනාට පුළුවන් මල් ගඳ විල උන් දරන්න පුළුවන්, සින්දු කියන්න පුළුවන්, සින්දු ආන්න පුළුවන්. එතකොට ඒ වාට යන කෙනාට මොකද වෙන්නේ? ඒ කෙලස් ධර්මයන්ට යන්න පාරක් තියෙන්නේ. එතකොට යථාර්ථ අවබෝධය කරා යන්න බෑ. පන්සිල් රකින්නවා. හැබැයි සින්දුවක් දෙකක් අහනවා, ඒවා නටුම් ගැවුම් බලනවා, මේ ශරීරේ පිළිදගුම් කරනවා, ලස්සන කරනවා, මේකප් කරනවා, මේක ගැන ලොකු බැඳීමෙන් ඉන්නවා, මමත්වයකින් ඉන්නවා, ලස්සන ඇඳුම් පැළඳුම් අඳින්න ආස කරනවා. ඒතකොට එයා කෑම කියන එක පාලනයක් නැහැ, විකාල භෝජනයක් නැහැ නේද? ඕන වෙලාවක කනවා, කෑමට පාලනයක් නැහැ. මේ දැන් මේ ශික්ෂාපද 10 සමාදන් වුණා කියනකොටම මම අටසිල් සමාදන් වෙලින් මම දැන් පහසු ආසන හොයන්නේ. ඒ කියන්නේ එයා දන්නා මේ වැඩක් නැහැ කියන එක. ඒ සීලේ තුලම යාට යථාර්ථ අවබෝධයක් ලැබෙනවා. මේ සින්දුවක් ඇහුණා අයියෝ මොනවද ඔය? දැන් ඊපෙරේත් අපිට මේ පීකරෙන් සින්දුව ඇහුණානේ. සින්දුව ඇහෙනවා, ගීත ඇහෙනවා, කවි ඇහෙනවා නේද? අපි යනවා දේව අහන්න. අපි ශික්ෂාව සමාදන් වෙලා ඉන්නේ නේද? එතකොට ඒ පීකර වලින් අපි ඒ වෙලාව සංවරනේ. අනේ මට ඕව වැඩක් නැහැ. ඕවා පස්සේ යන කෙනාට ෂෝක් නේ. ඒව බල දැන් අපි ෆෝන් එකක් බැලුවත් සින්දුවක් කරනකොට ඒක බලන හොඳට. ඒ ශික්ෂාව සමාදන් වෙලා නැහැනේ. ඒක හොඳට විඳිනවනේ. තව සින්දුවක් අහනවා. තව සින්දුවක් අහනවා. එයාගේ තව අතීත සින්දු තියෙනවනේ. ඒවත් බල අහනවා. ඒ හොය දැන් පැය භාගයක් සින්දු හොය. පැය දෙකක් සින්දු ඇහුවා. ඊනක දවසෙත් අහනවා. අර දවසෙත් ආයෙ බලාපොරොත්තු වෙනවනේ. දැන් ඔය තියෙනවනේ එක වැඩසටහන් ටීවී එකේම ඒ වගේ දේවල් බලමින් ඒකට උපාදාන වෙලා ඉන්නවා අපි. ඒ මොකද? අපි දැන් මේ උපෝසථ සීලේ සමාදන් වෙලා නැහැ. පන්සිල්නේ. දැන් ඔබ නච්ච ගීත වාදක ශික්ෂාපදයක් සමාදන් කරනවා. ඔබට ෆෝන් එකේ සින්දුවක් දැක්කොත් මේක අනවශ්‍යයි. ඒක අනවශ්‍යයි. මට අවශ්‍ය දේ විතරයි බලන්නේ. ඒතර අවශ්‍ය දේ බලනකොට අනවශ්‍ය දේට ගන්න කාලය ඉතුරු වෙන්නේ දැන්. අනිතක මම දැන් ශික්ෂාකාමී කෙනෙක් කියන එක ඇඟට දැනෙන්නේ පන්සීලට වඩා අෂ්ටාංග සීලය තුල. ඒකනේ දැන් සාමාන්‍ය ඔයගොල්ලෝ උතුරු සලුවක් දාගෙන සුදු ඇඳුමින් මේක සැහැන්න අර පාට ඇඳුමක් ඇඳගෙන අටසිල් සමාදන් කරලා ඉන්නකොත් අපිට පිළිගැනීමක් නැහැ. ඒ කියන්නේ බස් එකේ ගියත් ඔබ පන්සලට මේ උතුරු සලුව දාගෙන සිල්ලුද ඇඳගෙන ඒ ඇඳුම තුලත් අද මේ සිල්ගත දවස කියලා ලොකු හැඟීමක් ලොකු දැනීමක් තියෙනවා. ඉතින් ඒ ඇඳුම වැදගත් වෙන්නේ නැහැ කොහොමද ඔබ රකින්න සීලයට. මම ඇඳුම කියලා කිව්වේ ඇඳුම තුලත් දැන් මම උපෝසථ සීල උපසම්පදා සීලේ ගිහියෙක් වශයෙන් හිටියොත් මේක ඔබලා පිළිගන්නේ නැහැ නේ. දැන් මේ සිවුර දාගත්තට පස්සේ සිවුරට ගැළපෙන ශ්‍රමණ සාරූප්‍ය ක්‍රියාකාරීත්වයක් මම ගන්නවා. ශ්‍රමණයන්ට ගැළපෙන. දැන් මම දුවන්නේ නැහැ. මම කුණුහරුප කියන්නේ නැහැ. මම කෑ ගහන්නේ නැහැ. මම තව කෙනෙකුට බනින්න යන්නේ නැහැ. මම කේන්තියෙන් උස්සන්න හඬින් කතා කරන්නේ නැහැ. මම යනකොට වටපිට බලන්නේ නැහැ. නිකන් ගී කොල්ලෝ යනවා වගේ කෑ ගෝගාගෙන හූ කියාගෙන යන්නේ. මම බිම් බලාගෙන ඔක්කිට චක්කු කියන්නේ මම කතා කරන්නේ මිත බහනි අවශ්‍ය දේ පමණයි කතා කරන්නේ. මට සේකියා ශික්ෂාපද 75ක් තියෙනවා. කෑම ගන්නකොට දැන් ගම් දරුවෝ කෑම ගන්නකොට අල්ලාප සල්ලාප කියමින් සතුරු සාමිචි යෙදෙමින් කෑම කනවා කන්නේ මොනවද කියලා දන්නෙත් නැහැ. මට එහෙම බෑ. මම පත්ත සංඤී පිණ්ඩපාතං පටිග්ගහස්සාමි සික්ඛාකරණිය සපදානම් පිණ්ඩපාතං පටිග්ගහස්සාමි සික්ඛාකර සමසූපකම් පිණ්ඩපාතං පටිග්ග මට ශික්ෂාපද 29ක් 30ක් තියෙනවා. ශික්ෂාපද 30ක පිළිట్లా මම කෑම ටික කන්නේ. ප්‍රතිවේක්ෂාවට යටත්ව. මේකෙන් තොර වෙච්ච ගම ආපෝ අර සාහනසලා කෑම කණ්ඩවත් දන්නේ නෑනේ. අර බණ්ඩු කරාමුදුරු කන හැටි හිටගෙනත් කනවා අරහාමුදුරු. ඇවිදත් කනවා. විසිකර කරත් කනවා. නිකම් ගම්දරුවෝ වගේ. ඒක බලන්න ඒක මේ සිවුරත් එක්ක මට ලැබිච්ච සංවරකම කියන එක නේද? මගෙන් බාහිර ලෝකයේ බලාපොරොත්තු වෙන සංවරකම වරදක් නෙමෙයි. සමහර විටන්න පුළුවන් පැවිද්දෝ අපි මොනවා කරත් මොකද අනිත් අයට. අපි මගේ ජීවිතේ මම හිටගෙන හිටියත් එක මම ඉඳන් හිටියත් මම දීව්වත් කාටවත් අයිතියක් නැහැ නේ. මගේ සීලේ කාටවත් අයිති නමුත් ඒ ඔබොල්ලෝ අපි දිහා සංවර ස්වාමීන් වහන්සේලා කියලා බැලීම මාව සංවර කරනවා. මගේ අඩුපාඩු සොයා බැලීම ඒ හැමදෙර රැයට කනවාද කියලා හෙවෙන එක මම රැයට කන්න නැතු වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. යකෝ දායකෝ දැක්කොත් මේක ප්‍රශ්නයක්. මගේ සීල රකින්නවා. මම හාමුදුරු නිකන් මේ වගේ දේක් තියාගෙන ඉන්න එක හොඳ නැහැ. අපි ඒ අනිත් අයගෙන් නින්දා අපහාස චෝදනා හා ඒ අව탁සේරුවට කැම මේ සිවුරට කැලලක් වෙනවට
එහෙම නැත්නම් මේකට අගෞරවයක් වෙනවට බුද්ධ චීවරේ පහත් කරනවට නිවැරදි පැවිද්ද කැමති නැහැ. ඇතැම් වෙලාවට වර්තමානයේ තුල නම් එහෙම අපි දකින්න ලැබෙන්නේ නැහැ. සිවුර කියන එක නිකන් මේක ආයුධයක් කරගත්ත අය, මේක නිකන් ආරක්ෂාවට දාගත්ත යක් හැටියට, මේක නිකන් ඇඳුමක් විතරයි, පාට ඇඳුමක් කරගත්ත අය විතරයි, මේක මුලා වෙලා කරන්න පුළුවන් ගොඩාක් නරක වැඩ කරන්න මිනිස්සු භාවිතා කරනවා. ඒක භාගතුන් වහන්සේගේ දේශනාවට අනුගත නැහැ. බුදුරජාණන් වහන්සේ අනුමත කරන දෙයක් නෙමෙයි. සැබෑ බුදු කෙනෙක් මේ මොහොතේ ඒ පුද්ගලයාගෙන් ඒ කාරණේ විමසුවොත් එහෙම බුදුරජාණන් ප්‍රතික්ෂේප කරනවා. ඕක මහණෙනි අනික්කසාවෝ කාසාවන් යෝවත්තම් පරිදෙහිසි නේද? අපේ තෝ දම සච්චනසෝ කාසාම රහතිනි. කසාවත් දැරුවට ඒ කසාවතට අදාළ ඇවතුම් පැවතුම් නැත්තම් එයා පැවිද්දෙක් නෙමෙයි කියලා බුදුරජාණන් කියනවනේ. කසාවතට ගැළපෙන, කසාවත තුළ සුරක්ෂිත වෙන, කසාවතෙන් බලාපොරොත්තු සංවරකම තියෙන, කසාවතේ ගෞරවය රකින්න පැවිද්දෙක් ඉන්නවා. ඒකයි මේ සිල්ලක් ගන්නකොට අපි මේ සුදු ඇඳුමක් අඳින්නේ. එතකොට මේ සිල් ගත්ත අයට අපිට මේ ඒ ඇඳුම තුළ අපි කෑ ගහන්න බෑ සිල් කරන් ඉන්නේ. තමන්ව ස්වයං ශික්ෂණයට ඇවිල්ලා ඇඳුමකින්ම. ඒකයි අපි පන්සලකට වගේ ගිහලා සමාදන් වෙන්නේ. මේ පරිසරය තුළ අපිට අර හික්මෙන්න තියෙන අවස්ථාව ගොඩක් තියෙනවා. පරිසරය පන්සලට ගියාම අපි දඟලන්නේ නැහනේ. දැන් ගෙදරදී වගේ නෙමෙයි. ඒ නිසා ගොඩක් වෙලාවට අපි සිල් රකින්න පන්සල තෝරගන්නේ ඒ වගේ විශේෂ සීලයකට ඇඳුමක් තෝරගන්නේ විශේෂයෙන් අපේ සංවරකම තවත් ශක්තිමත් කරගන්න. නමුත් ඒ ඕනම ශික්ෂාපදයක් අපිට නුවණින් සලකලා ගෙදරදී වුණත් රකින්න පුළුවන්. නමුත් මේ ඒකෙත් ලොකු වටිනාකමක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ ශික්ෂාපද කියන ඒවා ওই විදිහට එක එක විදිහට අපේ ජීවිතේට බලපානවා. ඉතින් මේ මාර්ග සත්‍ය අපි සීලය ගැන කතා කරනකොට විශාල අපසාරියක් තියෙනවා මේ සීලය ගැන කතා කරන්නේ. මේකේ තව අපි චූටි කාරණයක් මතක් කරන්නම්. මේ ඒක අපිට ධර්ම සාකච්ඡාවකදී ඕනනම් ඔයගලට යොමු කරන්න පුළුවන්. අද අපිට කාල වේලාවට අපි ටිකක් මේ කතා කරමු චතු පාරිශුද්ධ සීලය. මේ සීලය ගැන කතා කරනකොට අපි මේ මාර්ගාංග ටික කතා කරමු. චතු පාරිශුද්ධ සීලය. චතු පාරිශුද්ධ සීලය අපි ප්‍රාථමික සංවර සීලය කතා කරන්නේ. ප්‍රාථමික සංවර සීලය කියන්නේ බුදුරජාණන් පනවපු ශික්ෂාපද. ඒක පන්සිල් රකින කෙනාට පන්සිල් තමයි ප්‍රාථමික සංවර සීලය වෙන්නේ. උපෝසථ අට්ඨාංග සීලය සමාදන් වෙන කෙනාට උපෝසථ සීලය තමයි ප්‍රාථමික සංවර සීලය වෙන්නේ. ගහට දල්සිල් සමාදන් වෙච්ච කෙනාට ඒක තමයි ප්‍රාථමික සංවර සීලය. නෙක්ඛම්ම සීලය, සාමණේර සීලය, උපසම්පදා සීලය තමන් සමාදන් වෙච්ච පිළිගත්ත සීලය තමයි ප්‍රාථමික සංවර සීලය කියන්නේ. ඒ සීලය කොහොමද රකින්න ඕනේ? ශ්‍රද්ධාවෙන්. භාග්‍යතුන් වහන්සේ කියන්නේ මට මේ ශික්ෂා දුන්නේ කවුද? භාග්‍යතුන් වහන්සේ පනවපු ශික්ෂාපදයක්. අර මේ කියන්නේ මේ පහරාද සූත්‍රය කියන්නේ පහරාදට කියන්නේ නේද? පහරාද මගේ මේ ඔබේ සාගරය වෙරළ කවදාකවත් ඉක්මවා යන්නේ නැහැ. නේද? මේ සාගරයේ කොච්චර රැල්ල ආවට වෙරළ ඉක්මවන්නේ නැහැ. මගේ ශාසනයත් එහෙම තමයි. මම පනෝපු යම් කුඩා මහත් වූ ශික්ෂාපදයක් වේද මගේ ශ්‍රාවකයෝ ශික්ෂාපද ඉක්මවන්නේ නැහැ. ඒගොල්ලෝ දිවි හිමියෙන් ඒ ශික්ෂාපදේ සීමාව තුල හික්මෙනවා. එතනින් එහාට කඩන්නේ ශික්ෂා වීතික්‍රමණය කරන්නේ. ඒ වගේ ශ්‍රාවක පිරිසක් මට ඉන්නවා පහරාද කියලා කියනවා. සාගරය වගේ. අන්න ඒ වගේ මේ ශික්ෂාපදයේ අනුමන්තේසු වජ්ජේසු බයදස්සාවි කියලා. මේ ශික්ෂාපදය ඊටාම සාස්ත්‍රු ගෞරවයෙන්, ධර්ම ගෞරවයෙන්, ශ්‍රද්ධාවෙන් ආරක්ෂා කරන්න ඕන සීලයක් තමයි ශ්‍රද්ධා ඉන්ද්‍රිය බලවත් කරගෙන. කෙනෙක්ගේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය බලවත් නැත්තම් සාස්ත්‍රු ගෞරවය නැත්තම් හිතුව මනාපට ශික්ෂාපද කරනවා. එයා තමයි කියන්නේ මේ කාලේට මේ ශික්ෂාපද රකින්න බෑ. මේවා පස්සේ කාලේ එකතු වෙච්ච ඒවා. ඕවා වෙනස් කරගන්න පුළුවන්. රැයට කෑවා කියලා අපාය යන්නේ. මුදල් ඇල්ලුවා කියලා අපාය යන්නේ. සතෙක් මැස්සෙක් මදුරුවා කියලා අපාය යන්නේ. රාරක් උඩින් අබ්බිවා කියලා අපාය යන්නේ. ඕන දෙයක් කඩා ගන්න පුළුවන්. ඒ කවුද? ඒ වචන කියන්නේ කවුද? ශාස්ත්‍රීය ගෞරවය නැති, ශ්‍රද්ධාව නැති, ධර්මයට ගෞරවයක් නැති, විනයට ගෞරවයක් නැති, ආචාර්ය પરම්පරාවට ගෞරවයක් නැති, ශාසනයක ගෞරවයක් නැති, තමන්ගේම මත විතරක් ගරු කරන නියම විදිහට ඇත්තම කියන බුදුන් සරණවත් ගිහිලාද කියලා ප්‍රශ්නයක් තියෙනවා. මොකද තථාගතයන් වහන්සේ දේශනා කරපු දේ තථාගතයන් දේශනා කරන්නේ නැහැ කියලා කියනවනම් විනයෝ අවිනයෝති දීපෙන්ති. විනය අවිනයයි කියලා කියනවනම් ධර්මය අධර්මයයි කියලා කියනවනම් අධර්මය ධර්මයයි කියලා කියනවනම් ඔහු ශ්‍රාවකෙක් වෙන්න බැහැනේ නේද? ඒ නිසා මේ වගේ පුද්ගලයෝ මේ සමාජය තුළ ඇතැම් වෙලාවට සිවුරක් දාගෙන ඉන්නත් පුළුවන්, ගිහිය වශයෙන් ඉන්නත් පුළුවන්, දායකයෝ වශයෙන් ඉන්න පුළුවන්, සිව්වනක් පිරිස අතරම එහෙම අව්‍යක්තයි ඉන්න පුළුවන්. ඒ කියන්නේ බොහෝම පෞකාරයි. ඒ නිසා මේ ශික්ෂාපද
මේ කුඩා අනු කුඩා ශික්ෂාපදයක්වත් කාටවත් වෙනස් කරන්න බෑ. පළවෙනි ධර්ම සංගායනාවේදී කාශ්‍යප ස්වාමීන් වහන්සේගෙන් අහනවනේ මේ කුඩා අනු කුඩා ශික්ෂාපද ලිහිල් කරගන්න කියලා බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා අවස්ථානුකූලව. හැබැයි ඒක ආනන්ද සංස ඇහුවේ නැහැ හේතුවක් ඇති වෙන අහන්න නැති වෙන්නේ. මොකද එහෙම ඒක හේතුවක් ඇතුව පනවපු දෙයක්. හේතුවක් ඇතුව කතා කරපු දෙයක්. ඒ ගැඹුරු කතාවක් ඒක ඇතුව තියෙනවා. හැබැයි සංඝ ආඥාව වෙනවා ඊට පස්සේ මොනවාද කුඩා අනු කුඩා ශික්ෂාපද? කාටවත් කියන්න බෑ. එක ඔබ හිතන්න වැවේ පුංචි සිදුරක් තියෙනවා. නොසලකා හරිනවා. නොසලකා හරිනවා. පුංචි සිදුරයිනේ. පොඩි කාන්දුවයිනේ තියෙන්නේ. ඕක ගියදෙන්. ඔය කාන්දුවේ කැඩි කැඩි ගිහිල්ලා පස් කැටි කැඩි කැඩි ගිහිල්ලා සම්පූර්ණක මහ විශාල වෙලා ගිහලා සම්පූර්ණ වැවම හිස් කරනවා. ඒ වගේ මහණනි දුෂ්කට ආපත්‍ය, දුබ්බාසිත ආපත්‍ය පරාජිකාවක්සේ සලකා ආරක්ෂා කරන්න. ඒක තමයි මගේ ශ්‍රාවකයන්ගේ ශික්ෂා ගෞරවය. ඔබ ශාස්ත්‍රඥ වහන්සේට ගෞරව කරනවා නම් ඒ ශික්ෂාපදේ වීතික්‍රමණය කරන්න එපා. ඒක අන්තරාකර ධර්මයක්. එහෙම වුණොත් ඔබට ස්වර්ග මෝක්ෂ මාර්ගයට බාධාවක් වෙන අන්තරාකර ධර්මයක් වෙන නිසා ගිහියෙක් වේවා පැවිද්දෙක් වේවා ඔබ ශික්ෂාපද නොසලකා හරිමින් ඔබ කොච්චර භාවනා කරත් වැඩක් නැහැ. සීලේ පිහිටන්න ඕනේ. ඒකයි සීලේ පතිට්ඨාය කියන වචනේ බුදුරජාණන් පැහැදිලිවම කියන්නේ. ඒ නිසා ප්‍රාථමික සංවර සීලය පැහැදිලි කරගන්න. ඊළඟ සංවර සීලය තමයි ඉන්ද්‍රිය සංවර සීලය. ඉන්ද්‍රිය සංවර සීලය කියන්නේ මොකද්ද? මේ චක්කුආදී ඉන්ද්‍රිය චක්කුණා රූපං දිස්වා න නිමිත්තක් ගාහි නානුපයන් මේ ඉන්ද්‍රිය භාවනා ඉන්ද්‍රිය සංවරකම. ඇහෙන් රූපයක් දකින්න ඇහැ පියාගෙන යන එක වෙනම දෙයක්. ඔබ මේ ద్వාර සංවර කර ගැනීම කියන එක වෙනම කතාවක්. ద్వාරයට අරමුණක් ආවට පස්සේ සංවර වෙනවා කියන එක තව කතාවක්. දැන් බුදුරජාණන් කියන ඔක්කිට චක්කු බිම් බලාගෙන යන්න අවස්ථානුකූල විතරක් වටපිට සිහියෙන් බලන්න. ඔබට සිහියෙන් බලනකොට යම් විසභාග රූපයක් පේනවා. කෙලස් වඩන ප්‍රිය හෝ අප්‍රිය අදිෂ්ඨාරම්මණයක් ඉෂ්ඨාරම්මණක ගහනවා. ඒ වෙලාවෙම ඔබ ඒක සංවර කරගන්න කොහොමද සංවර කරන්නේ? අර අපි කියා දුන්නා එතන රූපාරම්මණය දැනගන්නවා චක්කු ප්‍රසාදේ චක්කු විඥානේ චක්කු සම්පස්සය චක්කු සම්පස්සා වේදනාව ඊට පස්සේ රූප සංඥාව දැනගන්නවා ඊට පස්සේ රූප විතක්කේ දැනගන්නවානේ ওই විදිහ රූප තණ්හාව දැනග රූප විතර්කේ රූප ਵਿਚාරේ ආදී වශයෙන් මේ ඔක්කොම මේ නාම රූප ක්‍රියාවලියම ස්කන්ධ ආත්ම ආයතන වශයෙන් දකිමින් සත්පුජ්‍ය ස්වභාවයෙන් තොර බව දකිමින් විපස්සනා භාවනාවේදීමින් ඒ වගේ අනිත්‍ය භාව දකිමින් සුතමේ පංචා චින්තාමේ ප්‍රඥා භාවනාමේ ප්‍රඥාවලි අර අරමුණ පාලනය කරලා ඒ ඇති වෙන්න ගිය අනතුර ඒක නිමිති වශයෙන් අනිමිති වශයෙන් නිමිත්තක් ගහයි. අනේ යා හරි ලස්සනයිනේ. යා හරි හොඳයිනේ. යා හරි පැහැපත්. යා හොඳම කෙනෙක්. එහෙම කියලා ඒක තණ්හාවෙන් ගන්නෙ නෑ. අනු කුඩා අනුභ්‍යංජනක් ගාහයි කියලා කියන්නේ යා කෙස් හොඳයි, යාගේ හම හොඳයි, යාගේ මූණ නම් හරිම ලස්සනයි, යාගේ ඇඟිලි නම් හරිම හොඳයි, නියපොතු හරිම හොඳයි, කෙස් කැටි හරිම හොඳයි. නිමිති වශයෙන් ගන්න එපා. සම්පූර්ණ රූපයක් වශයෙන් ගන්න නිමිත්තක් ගාහයි. නානු ව්‍යංජනක් ගාහයි. චක්කු ඉන්ද්‍රිය සංවර කරන්න ප්‍රතිපදාවට ගිහිලා ඉන්ද්‍රියසු ගුත්වද්වාරතා කියලා කියනවා. ඉන්ද්‍රියන් වහගන්න, දොර වහගන්න. දොර වහගන්නේ මේ ඇස් දෙක පියා ගන්නවා කියන එක දොර වහ ගන්නවා කියන ඇස් දෙක නැති කර ගන්නවා කියන එක මේ ඒ ద్వාරයෙන් එන අරමුණු සතියෙන් ඉඳලා කොහොමද මොකෙන්ද ඉන්න ඕනේ අපි සතියෙන් ඉන්න ඕනේ. ඉන්ද්‍රිය සංවර සීල රකින්න ඕනේ මොන ඉන්ද්‍රියෙන්ද? සති ඉන්ද්‍රියෙන්. ප්‍රාථමික සංවර සීල රකින්න ඕනේ මොන ඉන්ද්‍රියෙන්ද? සද්දා ඉන්ද්‍රියෙන්. තේරෙනවනේ? සති ඉන්ද්‍රියෙන් ඉඳලා අර සද්්වාරික අරමුණු පාලනය කරන්න අපි දක්ෂ වෙන්න ඕනේ. ඒකට අපි කියන ඉන්ද්‍රිය සංවර සීලය කියලා. ස්වාමීන් අවසරයි ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ ඉන්ද්‍රිය භාවනාව කියන්නේ විපස්සනා භාවනාව. විපස්සනා භාවනාව තමයි නැත්නම් ඉන්ද්‍රිය භාවනාව නමුත් භාවනාවක් නෑ. ඒක විපස්සනා තමයි. ඊළඟට අපි කතා කරනවා ආජීව පාරිශුද්ධ සීලය. ඒ කියන්නේ අපි දැන් ඔය මාර්ගාංගේ සම්මා ආජීවය කියන තැන මාර්ගාංගයක් වශයෙන් මුත් එකේ දෙනවා. මිත්‍යා ආජීවෙන් ජීවත් වෙන්න එපා. ඒක දිග කතාවක් අපි හෙටත් පොඩ්ඩක් කතා කරමු ඕනනම් මේ ගැන. ඒ කියන්නේ සම්මා ආජීවයෙන් අපි ජීවනෝපාය අපි මුදල් උපයන මාර්ගය ගිහියෙකුට සම්මා ජීවයක් තියෙනවා. පැවිද්දෙකුට සම්මා ජීවයක් තියෙනවා. පැවිද්දෙක සම්මා ජීවය වෙන්නේ පැවිද්දා පරපටිබද්දාම අනුන්ගෙන් යැපෙන කෙනෙක් වෙන්න ඕනේ. තමන් මුදල් උපයාගෙන තමන්ගේ සල්ලි වලින් ගිහිල්ලා රස්සාවල් කරගෙන ඒවා වේදම් කරගෙන එහෙම කන්න බොන්න බෑ පැවිද්දන්ට. ඒ තමන්ගේ ධනෙන් කියලා මගේ සල්ලි මං රස්සාව කරලා හම්බ කරපුවා කියලා ඒවා තමන් මුදල් උපයන්න බෑ. මුදල් උපයන්න බෑනේ පැවිද්දාගෙන පරපටිබද්දාමිචි.
ඒ වගේම තමන්ගේ නැති ගුණ ධර්ම තමන්ගේ ළඟ නැති ඒවා. මම මේ මාර්ගඵලලාභී මං හරි ගුණවතෙක් කියලා බොරුවට මිනිසුන් සිල් පෙන්නලා මම රහතෙක් මම අනාගාමී කෙනෙක් කියලා තමන්ගේ නැති ගුණ හුවා දක්වමින් තමන්ගේ නැති දේවල් ආරෝපණය කරගෙන ගත්තොත් එමේ පරාජිකා වෙන්නත් පුළුවන්. ඒක වැරදි ජීවනෝපායක්. නැති ගුණ අඟවමින් මිනිස්සු මුලා කරමින් මිනිස්සුන් ගුණ වර්ණනා කරමින් මිනිස්සු උසස් කළ කතා කරන තමන් පහත් මිනිස්සු උසස් කළ කතා කරන මිනිස්සු නැති දේවල් බොරු කියමින් මිනිස්සු මුලා කරමින් එහෙම කරන්න බෑ. තමන්ගේ සංඝසතු දේවල් මිනිස්සුන්ට දීලා මිනිස්සු සතුටු කරවමින් සමහර පැවිද්ද එහෙමනේ පන්සලේ තියෙන දේ මිනිස්සු යාළු කර ගන්නවා. ඒගොල්ලෝ මිනිස්සුත් එක්ක ඒ වගේ කුල දූෂණය කරමින් මිනිස්සුන්ගේ ශ්‍රද්ධාවට හානි කරමින් ජීවත් වෙන පැවිද්දා මිත්‍යා ජීවයෙන් යුක්තයි. එයාට මාර්ගඵල වඩන්න බෑ. ගිහිය වශයෙන් ඔයගොල්ලන්ට කියනවා වෙළඳාම් පහක් කරන්න එපා. ඒ වෙළඳාම් පහ කරොත් සම්මා ජීවිතේ වැටෙන්නේ නැහැ. ඔබ ගොවිතැනක් කරා නම් ඒක සාහසිකව කරන්න එපා. ඔබ රාජ්‍ය සේවය කරන කෙනෙක් නම් ඒක කාලය හරියටම ඒ අවශ්‍ය වැඩ කරන කාල තුල හරියටම සේවය කරන්න ඕනේ. ඒකෙන් වංචා දූෂණ හොරට අල්ලස් ගැනීම වගේ දේවල් ඒව නොකරන්න ඕනේ. මොකද ඔබ ඊට පස්සේ වෙළඳාම් කරන කෙනෙක් නම් තුලා කූට හොරට කිරන්න එපා. මාන කූට ඊට පස්සේ ලාභ බඩු උසස් කරලා විකුණනවා. උසස් බඩු මේ ඒ විදිහට එක විදිහට වංචනික විදිහට වෙළඳාම් කරන්න එපා. හොරට කිරන්න හොරට මනින්න එපා. මිනිස්සු මුලා කරලා ජීවත් වෙන්න එපා. ඒවා ඔක්කොම මිත්‍යා ජීවිතය ඇති වෙන්නේ. යහපත් වෘත්තියක් තමයි. නමුත් වෙළඳාම යහපත් වෘත්තියක් වුණත් ඒක සාධාරණ වෙන්න ඕනේ. ගොවිතැන සාධාරණ වෘත්තියක් වුණත් ඒක සාහසික වෙන්න බෑ. රාජ්‍ය සේවයේ කැප රස්සාවක් තමයි. නමුත් ඒක සාහසික වෙන්න බෑ. අනිකුත් ශිල්ප සාහිත්‍යයන් ජෝතිෂ කරන අය ඉන්නවා. නස්සාසර කරන අය, මන්ත්‍ර ගුරුකම් කරන අය ඉන්නවා. තව වේදකම් කරන අය ඉන්නවා. තවත් එක එක්කෙනාට එක තමන්ගේ හැකියාව වලින් කර්මාන්ත වලින් විවිධාකාර සේවා ලබා දෙන අය ඉන්නවා. ඒවා වංචනික දැන් බාස් කෙනෙක් කියමුකෝ. අද එන්නම් හෙට එන්නම් කියලා බොරු කරනවා සමහර අය. සමහර අය අතිකාලේ අරන් ගිහිල්ලා මේ එන්නේ නැහැ වැඩට. ඒවා ඊට පස්සේ දෙන්නේ නැහැ සල්ලි. ඒ වගේ සමහරට හරියට වැඩේ කරන්නේ නැහැ. Tamanට පැය 8 නම් හරියට එන්නේ නැහැ. ඕනෝනේ පාට වැඩ කරනවා. ඒ ඔක්කොම මිත්‍යා ජීවිතය ඇති වෙන්නේ. ඒ කිසිම කෙනෙකුට අඩුම ගානේ ඔෆිස් එකේ තියෙන හාෆ් සීට් එකක් හරි අරන් යනවා නම් රාජ්‍ය දීපලක් මේක කරන්න බෑ. මිත්‍යා ජීවිත අහු වෙනවා. ඒ කියන්නේ කිසිම සාධාරණ හේතු අනුන්ගේ දීපලක් මහජන දීපලක් කිසිම ආකාරයකින් ඔබ සතු කරගන්න බැරි නිසාද බොහෝ දෙනා අපි මේ බෞද්ධයන් මේ සම්මා ජීවිත ගැන කතා කරනවා නම් බොහෝ දෙනෙක් එකට අහු වෙනවා මේ මිත්‍යා ජීවිතය අහු වෙන නිසා ගිහියන්ට තියෙනවා උට්ටාන විරියාදිගතේ බාහ බල පරිචිතේ සේදාවක් කිත්තේහි ධම්මිකේයි ධම්මලද්දේහි භෝගේ පරිසු ධම්මිකේ ධම්මලද්දේහි කියන්නේ ධාර්මිකව හම්බ කරන්න ඕනේ සාධාරණ ක්‍රමයට හම්බ කරන්න ඕනේ මට සාධාරණ ධනයක් තියෙන අත්ති සැපේ තියෙන ඕනේ යාට මට ධාර්මික ධනෙ පරිභෝගන භෝග සැපයක් තියෙන ඕනේ යාට මට මං කාටවත් ණය නැහැ කියන අනන සැපයක් තියෙන ඕනේ මම නිවැරදි විදියට ජීවත් වුණා කියන අනවජ්‍ය සැපයක් තියෙන ඕනේ මේ සැප හතර ඔබේ ධනය සම්බන්ධව තියෙනවා. ඒ නිසා මේ භික්ෂුවගේ ආජීව පරිසරය, ගිහියාගේ ආජීව පරිසරය අපි කතා කරනවා සම්මා ආජීවය කියලා. සම්මා ආජීවය කියලා අපි කතා කරන එක. ඊට පස්සේ අපි කතා කරනවා මේ චතුපාරිශුද්ධියෙන් ප්‍රත්‍ය සම්නිස්ස සීලය කියලා. ඒ කියන්නේ අපි සිව්පස පරිත්‍යාග කරනවා. ගිහියෙක් පැවිද්දෙක් ඒවා. මම මේ ආහාරය ගන්න කොමක් සඳහාද? මම මේ ඇඳුම් පළඳින්නේ මොකක් සඳහාද? මම මේ සේනාසන ගෙදර පරිහරණය කරන මොකක් සඳහාද? මං ගිලම්පස පරිහරණය කරන මොකක් සඳහාද? පැවිද්දන් සේම ඔබත් මේ සිව්පස ප්‍රත්‍යක්ෂාව කරන්න ඕනේ. ඒක නරකක් වෙන්නේ නැහැ. ඒක තුළ ප්‍රඥාවෙන් දැන් අර ආජීව පාරිශුද්ධිය රකින්න ඕනේ වීරියෙන් මතක තියාගන්න. වීරින්ද්‍රයෙන් ආජීව පාරිශුද්ධිය. ඒකෝර ප්‍රත්‍ය සම්නිස්ස සීලය ආරක්ෂා කරන ප්‍රඥාවෙන්. නුවණින් සලකලා පටිසංඛායෝනසෝ පිණ්ඩපාතම් පටිසේවායි. පටිසංඛායෝනසෝ සේනාසනම් පටිසේවායි. පටිසංඛායෝනසෝ චීවරම් පටිසේවාමි. පටිසංඛායෝනසෝ ගිලානපච්චේ බේසජ්ජ පරික්කාරම් නුවණින් සලකලා. ඒ නිසා මේ චතුපාරිශීලියත් අපි තවදුරටත් අපිට අපහැදිලි කරුණු තියෙනවා අපි තවදුරටත් අපේ සාකච්ඡාවලදී ඒවා ඉදිරිපත් කරගමු. ඒ නිසා මේ සීලය කියන්නේ ඔයගොල්ලෝ මේ පාණාතිපාතා කියලා නතර කරලා මේ නිකන් ඉන්න සීලයක් නෙමෙයි මේක ඊටාම ගැඹුරු සංකල්පයක්. මේක කතා කරන්න ගියොත් එහෙම තව බොහෝ කාරණා තියෙන සියුම් කාරණා මේ සීලය සම්බන්ධව. ඒ නිසා ඔබට මේ නිවැරදි පිරිසු සීලයකටපත් වෙන්න. එතකොට ඉබේම සමාධියට වැටෙනවා මේක. ඒ ශික්ෂාපද හාත්පසින් ඔබට කෙලෙස් සතුරන් එන්න නොදී
මේවා රකින්නකොට කවුද එන්නේ නැත්තේ? කෙලසුන්ට ලං වෙන්නවත් බෑ මේ සීලෙට. මේක තව කොටසක් ආන්දලා තියෙනවා දුතාංග කියලා සීලයක් තව. ඒක අපි පස්සේ කතා කරමු. ඒ වගේ සීලේ තවත් කොටසක්. සීල ගැඹුරට ගිය එකක් තමයි දුතාංග සීලය. සීලේම කොටසක්. ඒකට මේ ඔක්කොම ඊටාම පිරිසුදු සීල ආරක්ෂා කරගෙන තමයි අපි මේ සමාධියට යන්න අපේ සුදුසුකම ලබන්නේ. ඒ සම්මා දිට්ඨිය තියෙන කෙනෙක්, මනා සුතමේ ප්‍රඥාවක් තියෙන කෙනෙක්, හාත්පසින් සීල කාරණාව දැනගෙනයි සීල රකින්නේ. ඒ නිසා මේ අපි නිකන් ඔය මාර්ග සත්‍ය සම්මා වාචා සම්මා කම්මන්තාම සම්මා ආජීව කියලා සීලය කියලා මේක වරහණක් දාලා මේක සීලය කියලා නම් කරපමණේ සීලය දැනගත්තා වෙන්නේ නැහැ නේද? අපි ආ කිව්වොත් එහෙම සම්මා කම්මන්ත යහපත් වචනේ සම්මා කම්මන්තෝ යහපත් කර්මාන්ත සම්මා ආජීව යහපත් ජීවනේ ආයේකට සංගල වරහණක් දැම්ම මේන සීලය. ඔච්චර අපේ අයගේ දැනුම, ඒ අයකින් තමයි අපි අය විභාග පාස් කරන්නේ, ඒ අය තමයි උපාධි ගන්නෙ, ඒ අය තමයි අපි ත්‍රිපිටකාචාර්ය ආරාචාර්ය මේචාර්ය ඔක්කොම ගන්නෙ ඒ දැනුමින්. ඒ නිසා මේක හික්මෙන්න ගියාන් පස්සේ අර විදියට කුඩා අණු කුඩා ණය ක්‍රම ප්‍රභේද ඔක්කොමත් එක්ක අපි මේ ගැඹුරින් මේ සීල ආරක්ෂා කර නිසා ඔබලාට අපි ප්‍රාර්ථනා කරනවා මේ උතුම් ධර්ම මාර්ගයේ ඊටා පැහැදිලිව අඳුරා ගන්න. මොකද්ද බුදු කෙනෙක්ගේ ගැඹුරු දේශනාව? ගම්බීරෝ අයන් ධම්මෝ, ගම්බීරෝ අයන් ධම්මෝ, ගම්බීරෝ අයන් ධම්මෝ, නිපුණෝ අයන් ධම්මෝ, අතක්කාවචරෝ අයන් ධම්මෝ, පණ්ඩිත වේදනෝ අයන් ධම්මෝ කියලා බුදුරජාණන්සේ තක්ෂේරු කරපු බුදුරජාණන්සේගේ වචනයෙන්ම මේ ධර්මයේ හඳුන්වා දෙපු වචනවල තියෙන ගැඹුර දැන් ඔබලාට තේරෙනවා ඇති. මොන තරම් ධර්මස්කන්ධ ගොඩක් අපි අතහැරලාද මේ මාර්ගයේ වඩන්න මේ පිළ ගැහිලා ඉන්නේ. ඒ නිසා මේ ඔක්කොම හොඳට අයන්න ඉඳලා අපි කියන්නේ ඒ ඉසට් පිට දැනගන්නවා කියලා ඒ අකුරු ඉඳලා ඉසට් අකුරු දක්වා මේක හොඳටම දැනගන්න. අයන්න ඉඳලා බාලාංශ ඉඳලා මේක කොහොමද කරන්නේ? ඉස්සර ඔබ දැනුවත් සුතවත් ශ්‍රාවකෙක් වෙන්න උත්සාහ කරන්න. ඊට පස්සේ ධර්මي පුරුදු කරන්න. එතකොටයි ඔබට සාසන ගෞරවය මේ තරම් පුලුල් දර්ශනයක්ද මගේ භාග්‍යතුන් ලෝකෙට දේශනා කරේ. මේක හුරතල්ලේ මේ දර්ශනේ ලෝකෙට බැසගත්තොත් මිනිස්සු හැම කෙනෙක්ම කවුද වැරදි කරන මිනිස්සු ඉන්නේ ලෝකේ? හැම මිනිහටම මේ ධර්මය යන්න ඕනේ. අපි සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා කියලා ප්‍රාර්ථනා කරන්නේ. අනේ සියලු සත්වෝ මේ ධර්ම මාර්ගයේ මේ ධර්ම පරියාය හොඳට ඉගෙනගෙන හැම කෙනාම නිවන් මාර්ගට බැස ගන්න හැම දිනාටම ශක්තිය ලැබේවා කියලා අපි අවසාන වශයෙන් ප්‍රාර්ථනා කරනවා.